धरणी धरणी कथाव अवधानेन बलपु हेमोम वगे दान्नवा पहुगिय टिके धरुमेट वेच्च करदर मे हेम देखटम मुल्लुनु एक्किनेक् इन्नवा नमुत्ते मुल्लुनु केनाट वटपिटावेन लबेन सहयोगयेन निसायि मेच्चर देयक् उनत् करन्न पुलुवन् कमक् लबुने समारु हितन් ඉන්නවා තමන් කරන හැමදේම හරි කියලා. ඊටත් වැඩිය සමහරු හිතනවා මොන දේ කළත් මට ගැළවුම තියෙනවා කියලා. කොච්චර කාලයක් අපි පුළුවන්කාරකම් නිසා සැප විඳින්නද? අපිට පුළුවන්කාරකම් තියෙන තාක් කල්ම නේද? ඔව් ඒක ඇත්ත. එතකොට අපිට බැරි කාලයකට ඒක ඉතින් කියන්න අධ්‍යයත්ත ඒකෙම අනිත් පැත්ත එහෙම නේද මේ බන කියනව නෙවෙයි නමුත් කියවෙනවා හරි දැන් ඉතින් මිසාගේ බැරි කාලේ ටික ටික ලං වෙනවා මොකද සෙව්වන්දි ළඟදීම මිසාගේ ගේම් ටික සේරම හෙලිකරන බවක් තමයි අපට හැඟෙන්නේ. සෙව්වන්දිට කතා වුණ විදිහට සලකන්නේ නැහැ කියලා සෙව්වන්ද ටිකක් අමනාපෙන් ඉන්නේ මීෂාත් එක්ක. කොහමද දැන් සෙව්වන්දි දැකපු ගමන් විනුලට පුංචි සැකයකුත් ඇති වුණා. අපි හිතන විදිහට ඉදිරියේදී විනුලි සෙව්වන්දිව ෆලෝ කරලා පෞගිය කොටසෙන් විනුලට ඇවුණු දෙයත් එක්ක සෙව්වන්දි බය කරලා හරි සිද්ධ වුණු සියල්ල දැනගනීවි. එහෙමත් නැත්නම් මීෂා දැන් සෙව්වන්දිවත් මඟහරින නිසා සෙව්වන්දි විනුලිත් එක්ක සියල්ල හෙලි කරાવી. මීෂාත් එක්ක තියෙන තරහට ඉතින් අපි හිතන්නේ දරණී තෙල් නාට්‍යයේ ඉදිරි එපිසෝඩ් එකකින් අපි මේ කියපු විදි දෙකෙන් එකක් සිද්ධ වෙවි කියලායි. එහෙමනම් මෙතින් සීන ටීවී අපේ අනුමානයත් එක්ක නැවතත් අපි ඉදිරි වීඩියෝවකින් ඔබව හමු වෙන තුරු ඔබට සුබ දවසක්.